සුබ දවසක් සියලු දෙනාටම. සරලවම අදින් පස්සේ පුළුවන් ඕනම කෙනෙකුට සල්ලි හොයන්න. ස්කිල් කිසිම දෙයක් ඕනේ නැහැ. කරන්න තියෙන්නේ copy and paste. income එක මම 100%ක්ම ගැරන්ට් කරනවා. මම කියන steps follow කරන ඕනම කෙනෙකුට මෙන්න මේ method එක true ඔයා බලාපොරොත්තු වෙන income එක. අපි කියමුකෝ දවසකට $100ද එහෙම නැත්නම් දවසකට $200ද ඔයා බලාපොරොත්තු වෙන income එක 100%ක් මේ method එක true copy and paste කරලා earn කරන්න පුළුවන්. වැඩි කතා ඕනේ නෑ. ඔයා මුලින්ම එන්න මෙන්න මේ network එකට එහෙම නැත්නම් මේ website එකට. මේ website එකේ නම තමයි behance.net. හරි. මේ වෙද්දින් සමහර විට ඔයාට account එකක් ඇති. මේ වෙද්දින් සමහර විට ඔයාට මේ behance.net එකේ account එකක් නැති වෙන්න පුළුවන්. හරි. behance.net එක කියන්නේ portfolio එකක් develop කරන්න තියෙන place එකක්. ඒ වගේම monthly ගත්තට පස්සේ million 42ක් මේකට visit කරනවා. million 42ක් monthly visit කරන මේ website එක ඇතුලේ තාමත් account එකක් නැත්නම් මෙන්න මෙතන තියෙනවා sign up කියන බටන් එක. sign up කියන බටන් එකෙන් ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ email එක හෝ Google account එක, Facebook account එක, Apple account එක through totally free create කරගන්න පුළුවන් Behance එකේ account එකක්. account එකක් create කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාගේ Behance account එක තියෙන්නේ. මුලින්ම කරන්න ඕන Behance එකේ account එකක් නැති කට්ටිය account එකක් හදා ගන්න ඕන. account එකක් හදාගත්තට පස්සේ දෙවෙනි website එක එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක creativemarket.com creativemarket.com මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මොකද වෙන්නේ. එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක ඇතුලේ collection එකක් graphics ඒ වගේම fonts ඒ වගේම photos videos illustrators icons templates mockups ඒ වගේ මේ වගේ collection එකක් තමයි තියෙන්නේ. collection එකක් graphic designing වලට related වෙන විදිහේ collection එකක්. එහෙම නැත්නම් online market place එකක් තමයි creative market කියන්නේ. creative market එකට මේ වෙද්දින් ගත්තට පස්සේ monthly million 4.6ක් consistency traffic එකක් drive වෙනවා. ඒ විදිහට identify කරගත්තාම හොඳටම ඇති. creative marketplace එකේ සමහර විට creative marketplace එකේ ඔයාට account එකක් නැත්නම් ඒකෙත් කරන්න තියෙන්නේ මෙන්න මෙතන join කියන option එක තියෙනවා. join කියන option එක ඇතුලේ account එකක් හදාගන්න. join කියන option එක ඇතුලේ account එකක් හදාගන්න මහලොකු අමාරු නෑ කියන reason එක තමයි ඒකෙත් ඔයාගේ email එක through එහෙම නැත්නම් Facebook එකේ ඒ වගේම Google එක ඒ වගේම dribble මෙන්න මේ account එක through ඔයාට පුළුවන් මේකට sign up වෙන්න. account එකක් නැති කට්ටිය මේ වෙද්දින් අනිවාර්යෙන් SL online growth එකකින් ඉඳලා නම් account එකක් ඇති. මේ විදිහට මේක account එකක් හදා ගන්නවා වගේම මෙන්න මේකේ opportunity එකක් තියෙනවා ඔයාට earn කරන්න. නෑ මම ඔයාට sale කරන්න නෙමෙයි කියන්නේ. ඔයාට මේක ඇවිල්ලා sale කරන්න නෙමෙයි කියන්නේ. මොකද්ද මේක ඇතුලේ earn කරන්න තියෙන opportunity? හරි. ඔයා මේකට එන්නකෝ. account එකක් හදා ගන්නකෝ. account එකක් හදාගෙන ඊළඟට යන්න ඕන. ඒ ගැන කතා කරන්න ඉස්සරින් ෂුට්ටක් මතක් කරන්න ඕන. ඊයේ දවසට ලොකු request ප්‍රමාණයක් ආව නිසා අද මෙන්න මේ විදිහට offer කරලා තියෙනවා මේ මාසේ launch කරන අවසාන discount එක. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල discount link එක. ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරලා තිබුණා ඊයේ දවසේ. ඒ නිසා තමයි launch කරේ. ඔයාලට පුළුවන් අද වගේම දවස් 5ක් මේක continue කරනවා. කැමති කෙනෙකුට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන discount link එක use කරලා මේ master courses වලට අදින් පස්සේ දවස් 5ක් join වෙන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මෙන්න මේකේ යටටම යන්න. වෙබ්සයිට් එකේ යටටම ගියාට පස්සේ affiliate partner. සමහර විට ඔය affiliate කෙනෙක් විදිහට register වෙලා සමහර විට affiliate කෙනෙක් විදිහට register වෙලා නැතුව ඇති. හරි. affiliate කෙනෙක් විදිහට මෙන්න මේකේ ඔයාට තියෙනවා එහෙම නැත්නම් 130ක commission එකක් ඔයාට ගෙවනවා. මේකේ affiliate කෙනෙක් විදිහට ඔයා ඇවිල්ලා වැඩ කළොත් තියෙනවා. විස්තර ටික බලන්නකෝ. ඔහොම යටට ගියාට පස්සේ පොඩි විස්තර ටිකක් තියෙනවා. ඒ විස්තර ටික ඔයාට බලන්න පුළුවන්. විස්තර ටික බලන්න පුළුවන් වගේ මෙන්න මෙතන become an affiliate කියන link එක එහෙම නැත්නම් tab එක click කරාට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ language එක ඔයාගේ country එක මේ වෙද්දින් ඔයාගේ residency country එක මේක ඇති. ගිහිල්ලා බලන්න ලංකාවේ කට්ටියන්ටත් කිසිම ගැටලුවක් නැහැ. ලංකාවත් මේක ඇතුළේ තියෙනවා. ඔයාගේ country එක මෙන්න මෙතන select කරා. ඔයාට පේනවා මෙන්න මෙතන ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඒ වගේම email password එක ගහලා ඔයාගේ affiliate account එක දැන් හදා ගන්න ඕන. මහලොකු විස්තර ඉල්ලන්නේ නැහනේ. මහලොකු විස්තර ඉල්ලන්නේ නැහැ නම් affiliate account එක හදාගත්තට පස්සේ ඔයා එන්න ඕන ආයෙ නැවත creative marketplace එකට. creative marketplace එකට ආවට පස්සේ මම කියවනේ එක එක ඒවා මේකේ තියෙනවයි කියලා. කැමති එකක් තෝරගන්න. කැමති එකක් තෝරගන්න කියන්නේ අපි කියමුකෝ හරි මම මෙතනින් එනවා template වලට. template වල මම කැමති category එකක් තමයි Instagram. හරි. Instagram template. ගිහිල්ලා search කරාට පස්සේ එම නැත්නම් එතනට ගියාට පස්සේ මේ විදිහට තියෙනවා. Instagram template මේකේ තියෙනවා product 367ක්.
367ක් මෙතනදී තියෙනවා ඔයාලට පේන ඇති ෆිල්ටර්ස් වලින් බලන්න පුළුවන් trending වෙන්නේ මොනවාද popular මොනවාද ඒ වගේම recently added ඒ වගේන්නේ ඒ කියන්නේ newly added listing ටික මේකේ identify කරගන්න පුළුවන් newly added listing එකක් මම ගන්නවා newly added කැමති එකක් ඔයාලට පුළුවන් මේක ඇතුලේ open කරන්න අපි කියමුකෝ මේක හරි මේක මම open කරනවා මේක open කරගත්තට පස්සේ මේ විදිහට open කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ යටට ගියාට පස්සේ ඔයා affiliate කෙනෙක් විදිහට register වුණාට පස්සේ මෙන්න මේ විදිහට වාගේ link එක මෙතනින් පෙන්නනවා. එතකොට අපිට පුළුවන් මේ link එක copy කරලා promote කරන්න. හරි. promote කරන method එක හරි. පළවෙනි method එක. promote කරන පළවෙනි method එක. ඔයා මෙන්න මේකේ තියෙන මේ විදිහට photos එහෙම නැත්නම් හැම එකේම මෙන්න මේකේ ගියාට පස්සේ හැම එකකම තියෙන මේ වගේ photos. මෙන්න මේ photo එකේ මෙන්න මේ zoom icon එක උඩ click කරාට පස්සේ මේ photo එක open වෙනවා. මේක open වුණාට පස්සේ මේක උඩ right click ඔබලා මෙන්න මේ photo එක download කරගන්න පුළුවන්. download කරගන්නකො මේකේ තියෙන photos ටික මේක නෙමෙයි ඔයා තෝරගන්න එක. හොඳයි. මේක තෝරගන්න එහෙම නැත්නම් මේක තෝරගන්න ඕන මේකේ මේ විදිහට photos ටික download කරගන්න පුළුවන්. photos ටික download කරගෙන නැවත back වෙන්න පුළුවන්. back වුණාට පස්සේ මේකේ title එක මේ විදිහට තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන about the product කියලා මේ product එක ගැන විස්තරයක් ඔය චුට්ටි විස්තරයක් තියෙනවා. හරි. විස්තරේ තියෙනවනේ. විස්තරේ තියෙනවා වගේ මම කිව්වනේ ඔයාලට මුලින්ම Behance එකේ account එකක් හදාගන්න කිව්වනේ. දැන් account එකක් හදාගන්න නැත්නේ. account එකක් හදාගත්ත කට්ටිය එනවා Behance එකට. Behance එකට ඇවිල්ලා මෙන්න මෙතනින් share your work කියන option එක තියෙනවා. share your work කියන option එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා project කියලා option එකක්. project කියන උඩ click කරන්න. project කියන උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මේ විදිහට ආවට පස්සේ මේක සම්පූර්ණයෙන් හිස්නේ. මේ විදිහට තියෙනවා වගේම ඔයාලට පේනවා ඇති start building your project. start. මේක ඇතුලේ එක එක ඒවා දාලා ඉතින් මේක start කරන්න පුළුවන්. මේ start කරන්න පුළුවන් නම් මම එන්නේ ලස්සන වැඩකට. මෙන්න මෙතන තියෙනවා text කියන option එක. මම text කියන option එක උඩ click කරනවා. text කියන option එක උඩ click කරාට පස්සේ මේ විදිහට එනවා. මේ විදිහට ආවට පස්සේ මම මෙතනදී Behance මෙහෙම නැත්තම් මෙන්න මේ creative market එකක් open කරගත්තානේ. ඔය open කරගත්ත එක මෙන්න මේ විදිහට මම title එක copy කරලා ගන්නවා. title එක copy කරලා අරගෙන මම මෙතන එහෙම නැත්තම් text කියන එක දීලා මෙන්න මේ විදිහට title එක දෙනවා. මේ තියෙන title එක. title එක දුන්නාට පස්සේ අපිට පුළුවන් enter කරන්න. enter කරලා මම නැත්තම් මෙන්න මෙතන තියෙනවා add content කියන option එක ඇතුලේ ඔයාට ඕනේ නම් add කරන්න පුළුවන් content එකක්. එහෙම නැත්නම් අපි කියමු මෙතනින් මේක තියලා මෙන්න මෙතනින් ඔයාට නැවත text කියලා දුන්නාට පස්සේ වෙනම text එකක් මෙන්න මේ විදිහට add වෙනවා. text එක මේ විදිහට add වෙනවා. නැත්තම් මේකෙන් එහෙම නැත්තම් මෙන්න මේ විදිහට යටට එන්න පුළුවන්. යටට එන්න පුළුවන් නම් ඒ විදිහට එන්න නැත්තම් එහෙම නැත්තම් මෙන්න මේ විදිහට text එකක් අතනින් add කරන්න. text එකක් මේකට add කරානේ. text එකක් add කරා වගේම මෙන්න මේකේ තියෙනවනේ about section එක. about section එකේ මම මේ ටික පොඩ්ඩක් copy කරගන්නවා. මේ ටික copy කරගෙන මෙතනින් copy කරගෙන එනවා මෙන්න මෙතනට ඇවිල්ලා ඒකත් දානවා. මෙන්න මෙතනින් මම දැන් text එකක් කියලා දැම්මනේ. මෙන්න මෙතනින් text කියන option එක තියෙනවා. text කියන option එකේ මම ඒ text එකක් මෙන්න මේ විදිහට දානවා. text එක මේ විදිහට දානවා. හරි. මෙන්න මේ විදිහට ඉතින් මේ වගේ එහෙම නැත්නම් errors තියෙනවා නම් පුළුවන් ඔයාට මෙන්න මේ විදිහට ටික හදන්න. errors ටික හැදුවා. එහෙම නැත්නම් ඕන ටික විතරක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ මෙන්න මේ විදිහට errors ටික දැම්මා. errors ටික දාලා මෙතනින් යටට එහෙම නැත්නම් යටට ගිහිල්ලා එහෙම නැත්නම් ඔන්න ඔය විදිහට තියද්දි මෙතනින් මට පුළුවන් නැවත text එකක් add කරන්න. මම text එක විදිහට මම add කරනවා download කියලා. download මොකද්ද download කරන්නේ? හරි download කියනකොට මෙන්න මේ විදිහට click කරාට පස්සේ අපිට පුළුවන් මේක customize කරන්න සම්පූර්ණ word වගේ. හොඳයි. word වගේ මෙන්න මෙතන තියෙනවා ඔයාට. එහෙම නැත්නම් කොච්චර font එක font size කොච්චරද ඒක ඔක්කොම ඔයාට හදන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඒ ටික හදලා. එහෙම නැත්නම් ඔයාට මෙන්න මෙතන තියෙනවා font එක. ඕන font එකක් ඒ වගේම font size එකක් තනිකර word. word වගේනේ මේක තියෙන්නේ. ඔය විදිහට මම පොඩ්ඩක් මේකත් මේවා කරගෙන එහෙම නැත්නම් මෙතනින් පොඩ්ඩක් ඒක bold කරගන්නවා. download කියන එක bold කරගෙන මෙතන තියෙනවා title එක. මෙන්න මෙතන මේ title එකෙත් පොඩ්ඩක් අපි කියමුකෝ මෙන්න මේ title එකේ font එකත් ඔයා පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. අපි කියමුකෝ 35කට විතර දානවා. font එකත් 35කට විතර දාලා මෙන්න මේ විදිහට එකත් මැදට ගේනවා. මැදට ගෙනල්ලා ඕනේ නම් ඒකත් ඉතින් bold කරන්න පුළුවන්. හරි. bold කරානේ. bold කරා වගේම මේ විදිහට දැන් වැඩේ හරිනේ. වැඩේ හරි. වැඩේ හරි වගේම ඔයා මෙතනින් ගත්තනේ. එහෙම නැත්නම් මම කියවන link එක ගන්න පුළුවන්. ඔයා affiliate කෙනෙක් විතර register වුණාට පස්සේ මෙතනින් මම link එක copy කරගන්නවා. link එක copy කරගෙන මෙතන download කියන button එක උඩ click කරලා මෙන්න මෙතනින් පුළුවන් මට link එක add කරන්න. හරි. link එක මෙන්න මෙතනින් මම add කරනවා. දැන් link එකත් හරි.
ලින්ක් එක හරි වගේම පොඩ්ඩක් එහෙම නැත්නම් මෙන්න මෙතන යටට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ පැත්තේ ඔයාට add content කියන දණින් image කියලා click කරන්න පුළුවන්. කැමතියක් click කරන්න පුළුවන්. කැමතියක් click කරන්න පුළුවන් වගේම මෙන්න මෙතන යටට ගිහිල්ලා image කියන option එක ඇතුලේ මම මෙතනින් download කරගත්තා නේද images 3. images 4ක් මෙතන තිබිලා මම download කරගත්තා. ඒ images 4 මේකට upload කරන්නකෝ. ඔයාලට පේනවා ඇති මම මේ images 4ත් මෙන්න මේ විදිහට upload කරගත්තා. images 4 upload කරගෙන ඊළඟට මොකද්ද කරන්න ඕන? ඊළඟට මොකද්ද කරන්න ඕන? මෙන්න මෙතනින් තියෙනවා continue කියන option එක. continue කියන button එක මම click කරනවා. continue කියන button එක click කරාට පස්සේ ඊට පස්සේ අහන්න මොකද්ද? project title එක. project title එක ඉතින් මෙතන තියෙනවා title එක. copy and paste කරන්න තියෙන්නේ. ඕක copy කරගත්තා මේකට paste කරා. tag ටික ඔයාලට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන 10ක් දෙන්න පුළුවන් tags. ඔයා මොනවද දෙන්න ඕන? මේක template එකන්නේ අපිට පුළුවන් මෙන්න මෙතන Instagram කියලා search කරන්න. Instagram ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට Instagram template එහෙම නැත්නම් ඔක්කොම එනවා මෙතන. අපි කියමුකෝ Instagram post ඒ වගේම social media ඔයාලට පේනවා ඇති. එහෙම නැත්නම් මෙන්න මෙතන ඒවා එනවා. ඔයා මෙතනින් tag 10කුත් ගහ ගන්නකො. මේ විදිහට මම ටැග් ටික දාගත්තනේ. මේ විදිහට ටැග් ටික දාගෙන හරි ඊට පස්සේ මොකක්ද අහන්න use tool මොන use එහෙම නැත්නම් මොකද්ද මේ tool එක? tool එක මොකද්ද කියන දේ බලා ගන්න පුළුවන් වෙවි. Photoshop නේ tool එක. මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් Photoshop කියලා. මෙතන search කරන්න පුළුවන් Photoshop. එහෙම නැත්නම් ඔයාලට පේනවා Adobe Photoshop. Photoshop එහෙම නැත්නම් මෙතන tool එකක් දීලා තිනවා Illustrator. Illustrator එකත් ඕකේ. අපි කියමුකෝ මෙන්න මෙතනින් Illustrator Adobe Illustrator හරි. ඒ දෙකත් හරිනේ. ඒ දෙකත් හරි වගේ මෙන්න මෙතනින් එහෙම නැත්නම් how would you categorize this project categorize graphic designing ඒ වගේම ඕනේ නම් ඔයාලට Illustrator කියන category එකත් ඔයාලට පුළුවන් මේක categorize කරන්න. ඒ වගේම මේ ටික categorize කරා එහෙම නැත්නම් visibility එක everyone ඒ වගේම මෙන්න මෙතනින් මෙහෙම නැත්නම් adult content එකක් තියෙනවා නම් tick mark එක දාන්න. මේක නෑනේ adult content මේ ටික දැම්මා. මේ ටික දැම්මට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා publish කියලා option එක. publish කරන්නකෝ. දැන් මොකද? මේක publish වුණා. publish වුණාට පස්සේ මෙතන link එකක් එනවා. එහෙම නැත්නම් ඉතිරි network වල ඔයා promote කරනවා නම් ඔයාලට මේ link එක අරගෙන promote කරන්න පුළුවන්. හරි. මම පොඩ්ඩක් මෙතනින් මේක අයින් කළා. ඔයාලට පේනවා ඇති හරි. ඔයාගේ project එක publish වෙලා තියෙනවා. project එක publish වෙලා තියෙනවා වගේ මේ විදිහට photos ටිකත් available. photos ටිකත් available නම් මෙන්න මෙතන තියෙනවා download කියන link එක. download කියන link එක මම මෙන්න මේ විදිහට open කරනවා. මෙතන එහෙම නැත්නම් මේ project එක බලන කෙනෙකුට මේක download කරගන්න පුළුවන්. download කරගන්නේ කොහින්ද? download කරගන්නේ මෙතනින්. download කරොත් කීයක්ද? මේ project එක හැම නැත්නම් මේකේ price එක කීයද? $24යි. $24යි මම කිව්වා affiliate කෙනෙක් විදියට 130ක commission එකක්. 130ක commission එකක් එක product එකක් මේක ඇතුලේ 130ක commission එකක්. ඔයාලට පුළුවන් generate කරන්න. මහලොකු අමාරුද? මහලොකු අමාරු නෑ. genuine විදියට copy and paste කරන්න පුළුවන්. මේ පළවෙනි option එක. පළවෙනි option එක ඇතුලේ අපිට use කරන්න පුළුවන් Behance කියන මේ network එක මිලියන ගාණක් visit කරන මෙන්න මේ network එක ඇතුලේ මෙන්න මේ විදිහේ product අපිට promote කරන්න පුළුවන්. හරි. පළවෙනි option එක විදිහට Behance එකේ promote කරනවා. මේක විතරද තියෙන්නේ promote කරන්න? නෑ. තවත් networks available. ඒ ගැන කතා කරන්න ඉස්සරින් සුට්ටා මතක් කරන්න ඕන. online business කියන්නේ මාර ලස්සන subject එකක්. මාර ලස්සන subject එකක් වගේම ලොකු earning generate කරන්න පුළුවන් subject එකක්. කැමතිද online business කියන subject එකට එන්න? online business එකක්. start කරමු. තමන්ගේ කියලා YouTube channel එකක්. දන්නේ නැත්නම් ඇවිල්ලා learn කරන්න පුළුවන්. YouTube channel එකක් හරියට කරන process එක. මේ master course එක ඇතුලේ A to Z ඔයාලට learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ කියලා blog එකක් start කරන්න ඕන. මොකද passive income යන්නේ generate වෙන්නේ without effort lifetime pension එකක් තියෙනවා වගේ තමයි blog එකක් තියෙනවා කියන්නේ. ඒ වගේම තමයි selling business එක. drop shipping business එක කියන්නේ selling business එකේ එක කොටසක්. drop shipping business එක කරන්න ආස කෙනෙක් ඉන්නවා නම් මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන් කොහොමද drop shipping business එක කරන්න කියන දේ. ඒ වගේම තමයි හැමදාම මම කියනවනේ online business එක සම්පූර්ණයෙන් නන් වෙන්නේ social media උඩ. social media Facebook එක, Instagram එක, TikTok එක ඔය වගේ list එකක් තියෙනවනේ. ඔය social media ඇතුලේ සල්ලි හොයන්න පුළුවන් කියලා ගොඩක් කට්ටිය දන්නේ නැහැ. මොකද Facebook එක කොච්චර තිබ්බත් මේ වෙද්දින් ඔය සල්ලි හොයලත් නැහනේ ඕකේ. හැබැයි නමුත් ඔය Facebook එක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. මේ master course එක ඇතුලේ කතා කරලා තියෙන ඔය process එකේ A to Z. social media ඇතුලේ කොහොමද සල්ලි හොයන්නේ කියන දේ A to Z මේ master course එක ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි තමන් කියලා business එකක් start වෙන්න ඕන. ඒක අනිවාර්යෙන් කරන්න ඕන. life එක enjoy කරන්න ඕනේ නම් අඩුම 30න්වත් පස්සේ තමන්ගේ business එකක් start විය යුතුයි කියන තැන මම ඉන්නවා. anyway ඔයාලට තීරණය කරන්න පුළුවන්. මෙතන කතා කරලා තියෙනවා තමන්ගේ business එකක් start කරනවා නම් කොහොමද කරන්නේ? එහෙම නැත්නම් 5 up වල ගිහිල්ලා genuine විදිහට වැඩ කරනවා නම්
කොහොමද ජෙනුයින් විදියට වැඩ කරන්න කියන process එක A to Z මෙතන කතා කරලා තියෙනවා 5 up work හෝ වේවා work from home කියන concept එක ඇතුළේ stable වෙන්න ඕනේ නම් ඔයාට ඕනේ skill skill සමහර විට ගොඩක් කට්ටියන්ට නැහැ මම මෙතනදී හදලා තියෙනවා ඔයාට option එකක් graphic designing skill එක පුළුවන් මෙතනදී learn කරන්න. ඒ වගේම WordPress මෙතනදී A to Z ඔයාට learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි video editing, Premiere Pro video editing A to Z learn කරන්න මම මේ වෙද්දින් options තුනක් දීලා තියෙනවා. එහෙම නැත්නම් මේ වෙද්දින් skill තුනක් develop කරන්න path එක මම දීලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිය මාස්ටර් කෝස් එක කතා කරලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා. කිසිම බලකිරීමක් නැහැ. ගිහිල්ලා බලන්න. මේ මාස්ටර් කෝස් එක ඇතුලේ මම මොනවද කරලා තියෙන්නේ? මේ areas ඔයා දන්නේ නැත්නම් ඉතින් කරන්න තියෙන්නේ learn කරන එක. ඔයාලට පුළුවන් ඇවිල්ලා learn කරන්න. ඕනම කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක. ඒකෙන් ගිහිල්ලා join වුණාට පස්සේ ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ master courses වලට lifetime access එක. ඒ වගේම තමයි lifetime support එක WhatsApp through. ඕනම ප්‍රශ්නයකට WhatsApp through ඔයාට ඕන වෙලාවක මෙන්න මේ master courses සරහා support එක හම්බ වෙනවා. ඒ වගේම තමයි 100% guarantee. අය කතන්දර දෙකක් නෑ මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා වැඩේට බැස්සුදින් මං ඔයාගේ ඉන්කම් එක 100%ක් අරන් දෙනවා කියන ගැරන්ටිය දෙනවා. එකම එක කන්ඩිෂන් එකයි තියෙන්නේ. මම කියන ස්ටෙප්ස් වලට වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න පුළුවන් නම් අවස්ථාවක් තියෙනවා. ඕනම කෙනෙකුට මෙන්න මේ ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න මෙන්න ඔපචුනිටිය. කැමති කෙනෙකුට පුළුවන් ලර්න් කරලා වැඩේට බහින්න. ඒ වගේම අද ඩිස්කවුන්ට් එකක් අවේලබල්. ඒ වගේම තමයි ක්ලබ් එක ක්ලබ් එකේ ගිහිල්ලා බලන්නකො. මේ ක්ලබ් එකේ link එකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒකේ කතා කරන්නේ වෙනම concept එකක්. social media වල කතා කරන්න බැරි ලොකු opportunities ප්‍රමාණයක් තියෙනවා. ඒවා කතා කරන්නේ ක්ලබ් එක ඇතුලේ ඕනම කෙනෙකුට පුළුවන් ගිහිල්ලා ඒක learn කරන්න. ඒ වගේම ඔයා හිතනවා නම් personal training එකක් online business ගැන personal training එකක් ඔයාට ඕනේ කියලා හිතනවා නම් ඒ opportunity එකක් දීලා තියෙනවා. ගිහිල්ලා බලන්න. මේ හැම link එකක්ම තියෙනවා වීඩියෝ එකේ description එකේ. ඕනම කෙනෙකුට පුළුවන් අද ඇවිල්ලා මේ opportunity එක ගන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් පළවෙනි network එක Behance එකේ වැඩ ටික ඔයා කරගෙන යන්නකෝ. හරි Behance එකේ වැඩ ටික කරගෙන ගියාට පස්සේ ඔයාට normally පොඩි time එකක් ඇතුළේ ඔයාට earning පටන් ගනීවි. earning පටන් ගන්නේ විදිහින් ඔයා වැඩ කරන විදිහත් එක්ක. ඔයා ගිහිල්ලා ඔයාගේ වැඩ ටික Behance එකේ මේ විදිහට share කරනවා වගේම ඊළඟ opportunity මේ network එක. මේ network එකට එනවා මිලියන 16ක්. මිලියන 16ක් හරි. මේ network එක මම අද club එකේ කතා කරන්නම්. club එකේ කට්ටියන්ටත් ලොකු opportunity එකක් දෙන්න බෑ. club එක ඇතුලේ මේ network ගැන මම කතා කරන්නම්. ඒ වගේම මම කිව්වා මේ ලොකු opportunity එකක්. හොඳේ. මේ opportunity එක කවුරුත් කතා කරලා නැහැ. මේ opportunity එක ගන්න. මේ opportunity එකට මහන්සි වෙන්න දෙයක් නැහැනේ. මේක ඇවිල්ලා copy and paste කරන්න තියෙන්නේ. මං හිතන්නේ මේකවත් කරයි. මේක කරලා income එකක් generate කරගන්න. මොකද මේක ඇතුලේ ලොකු income එකක් generate කරන්න පුළුවන්. හැබැයි අයිතු විදියට use කරන්න එපා. ඉතින් හැමදේම. නමුත් මේක ඇතුලේ ලොකු opportunity එකක් තියෙනවා. මේ method එක ඇතුලේ earn කරන්න. ඕන නම් ගිහිල්ලා බලන්න පුළුවන් ඕන තරම් profiles available. මේ තියෙන ඒ වගේ profile එකක්. මේ profile එකෙත් ඔය scenario එක ඔය විදිහටම කරනවා. එහෙම නැත්නම් මේ profile එකට ගියාට පස්සේ අපි ගේමුකෝ මේ එකක් උඩ click කරාට පස්සේ ඔය scenario එක ඔයාලට identify කරගන්න පුළුවන් වෙවි මේ. ඔය scenario එක මෙයා මේ විදිහට කරනවා. ඒ වගේම මම මෙතනදී කිව්වේ Instagram template එකක් ගැන. හැබැයි Instagram template විතරක් නෙමෙයි Behance එහෙම නැත්නම් මෙන්න මේ creative marketplace එකේ තියෙන්නේ. graphics, fonts, photos, illustrators ඕන එකක් මේකේ available. මේක available නම් ඔයාලට ඕන එකක් share කරන්න පුළුවන්. ඕන එකක් share කරන්න පුළුවන් නම් ඔය කිසි ගැටලුවක් නැහැ. share කරවොතින් ඔයා genuine විදිහේ process එකක් ඇතුලේ වැඩ ටික කළොතින් මහ ලොකු අමාරුවක් වෙන්නේ නැති වෙයි මේක affiliate කෙනෙක් විදිහට success වෙන්න. මං හිතන්නේ ප්‍රශ්න නැති වෙවි. ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. වීඩියෝ එක හරහා පොඩි හැට දෙයක් ගත්තා නම් channel එක subscribe කරලා අපිත් එක්ක හිටියයි කියලා. මං හිතන්නේ ඔයාලට පාඩුවක් වෙයි කියලා. මොන හරි දෙයක් ගත්තා නම් පොඩ්ඩක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.